අයිබෝවන් සුබ දවසක් මිස්ටප් YouTube channel එකට ඔයගොල්ලන්ව ආදරෙන් පිළිගන්නවා. අදත් මම අරන් ඇවිල්ලා තිනවා ඔයගොල්ලන්ට ඉතාමත්ම වටිනා app එකක්. ඒක තමයි ඔයගොල්ලන්ගේ ෆෝන් එකෙන් ඕනෑම ඩොකියුමන්ට් එකක් ස්කෑන් කරන්න පුළුවන් app එකක්. මේකට කියන්නේ Camscanner එක කියලා. අපි Play Store එකට ගිහිල්ලා Play Store එකේ search කරන තැන Camscanner කියලා type කරන්න ඕනේ. Camscanner කියලා ටයිප් කරපුවහම ඔයගලන්ට එනවා මෙන්න මේ වගේ 100 අකුරයි 20 අකුරයි තියෙන ලෝගෝ එකක්. මම මේක ෆෝන් එකට ඉන්ස්ටෝල් කරලා තියෙන නිසා මෙතන ඕපන් කියලා එන්නේ. මේක ඕපන් කරගෙන බලමු. මේක ඕපන් කරගෙන ඊපම ඔයගලන්ට හෝම් කියන පේජ් එකේ මෙන්න මේ වගේ ස්ක්‍රීන් එකක් තමයි එන්නේ. අපි පොඩ්ඩක් බලමු මේ ස්ක්‍රීන් එකේ මොනවද තියෙන්නේ කියලා. මෙතන ඔයගලන්ට පේනවා මෙතන තියෙනවා ස්මාර්ට් ස්කෑන් කියලා එකක් තියෙනවා. ඊට අමතරව තියෙනවා PDF tool කියලා එකක් තියෙනවා. ඊට අමතරව තියෙනවා import images කියලා තියෙනවා, import files කියලා තියෙනවා, ID card, to text, enhance portrait all කියලා තියෙනවා. අපි පොඩ්ඩක් බලමු මේ එකින් එක මොනවද මේකේ තියෙන්නේ කියලා. මම මුලින්ම කිව්වනේ මේක අපේ තියෙන අපේ documents ටික ස්කෑන් කරන්න කියලා. අපි බලමු මේ ස්මාර්ට් ස්කෑන් කියන එකට ගිහිල්ලා ඒකෙන් මොකද්ද වෙන්නේ කියලා අපි බලමු. ඒකෙන් අපිට පුළුවන් බලන්න මම මෙතන මේ ලංකාව තියෙන මේ මයික් එකේ බොක්ස් එක තමයි මම එක්සැම්පල් එකක් විදිහට ගන්නෙ. අපිට පුළුවන් normal document එකක් මොකක් කරගත්තා තියලා normal scan එකක් කරගන්න. මෙතනින් අපිට ඒක adjust කරගන්න පුළුවන්. ඒකේ ඕන කැල කොහොමද දිග පළල කොහොමද කියලා මේ edge ටික අපිට උඩින් පේනවා. ඒක adjust කරගන්න ඕන විදිය. ඒ වගේ normal scan එකක් අපිට එතනින් කරගන්න පුළුවන්. අපි දැන් ඒකෙන් අයින් වෙලා බලමු ඊළඟට මොකද්ද තියෙන්නේ කියලා. PDF tools කියන එකට අපි ගිහිල්ලා පොඩ්ඩක් ඒක ඕපන් කරලා බලමු. ඕගලන්ට පේනවා PDF tools කියන එකේ මෙතන තියෙනවා ඒක කන්වර්ට් කරන්න පුළුවන් අපිට PDF එකක් අරගෙන ඒක Word එකකට කන්වර්ට් කරන්න පුළුවන්. ඊට පස්සේ Excel එකකට කන්වර්ට් කරන්න පුළුවන්. ඊට පස්සේ ඒක අපිට PowerPoint එකකට කරන්න පුළුවන්. ඊට පස්සේ image එකක් කරන්න පුළුවන්. ඒක long image එකක් කරන්න පුළුවන්. ඊට පස්සේ PDF එක අපිට edit කරන්න පුළුවන්. අපේ signature එක දාන්න පුළුවන්. watermark එකක් දාන්න පුළුවන්. ඒ වගේ ගොඩාක් option මෙතනින් අපිට කරන්න පුළුවන්. මම ඒක මේ වෙලාව ඔයගලන්ට කරලා පෙන්නන්න යන්නේ නැහැ. ඔයගලන් PDF එකක් අරගෙන මේ option එකට ගිහිල්ලා try කරලා බලන්න පුළුවන්. ඊට පස්සේ ඔයගලන්ට පුළුවන් මෙතන import image කියන එකේ ඔයගලන්ගේ desktop එකේ තියෙන ෆෝන් එකේ හරි තියෙන image එකක් අරගෙන ඒක import කරලා ඒක අපිට PDF එකක් විදියට අපිට ඒක convert කරගන්න පුළුවන්. ඊට පස්සේ import files කියලා තියෙනවා. ෆයිල් එකක් අරගෙන ඔයගලගේ ෆෝන් එකේ තියෙන ෆයිල් එකක් අරගෙන ඒක අපිට PDF කරගන්න පුළුවන්. ඊළඟට මෙතන තියෙනවා ID card කියලා එකක්. ඒක ඊටම වැදගත් option එකක්. අපි බලමු මේ ID card කියන එක පොඩක් ඕපන් කරලා ඕපන් කරපුවම ඔයගලන්ට මෙතන example එකක් විදියට පෙන්නනවා කොහොමද ID card එක තියන්න ඕනේ. එතකොට ඒක එන්නේ කොහොමද කියලා A4 size paper එකේ ID card එකේ දෙපැත්තේ තමයි මේකේ එන්නේ. අපි උදාහරණයක් විදියට අපි බලමු. මේ මගේ මේ ෆොටෝ එක ID card එකක් විදියට ගන්න. මේ ඉස්සලාම කියනවා මේගොල්ලන් front page එක කියලා. කියන අපේ ID card එකේ ඉස්සලා page එක තමයි අපි මෙතනදී අරගන්නට ඕනේ. අපි ඒක මේ විදිහට ගත්තට පස්සේ එනවා back page එක කියලා. ඊට පස්සේ අපි ගන්න ඕනේ back page එක. එතකොට ඔයගලන්ට පේනවා ID card එකේ photos දෙක දෙපැත්තේ මේ විදිහට පේනවා දෙපැත්තේ. දැන් ඔයගලන්ට තේරෙනවා ඇති අපිට තාමත්ම කොච්චර පහසුවෙන් මේ වගේ මේ අපේ ID card එකක් අපිට මේ ස්කෑන් කරගන්න පුළුවන්ද කියලා මේ app එකෙන්. අපි මේක වෙන දැනකින් කරගන්න කෙනා නම් කමියුනිකේෂන් shop එකකට ගිහිල්ලා පොඩක් ඒරෙම chart වල වාතු වෙන මේ වැඩේ කරගන්න. අපි බලමු
මේක තියෙන ඊළඟ ඔප්ෂන් එකට ගිහිල්ලා ඔයගලන්ට මෙතන පේනවා මේ ID කාඩ් කියන එකට එහා පැත්තෙම පාස්පෝර්ට් කියලා එකක්. අපිට පාස්පෝර්ට් එක ගන්න ඕන නම් ඒක සිලෙක්ට් කරලා මේක now කියන තැනට ගියපම ඔයගලන්ට පේනවා මෙහෙම මේ ස්ක්‍රීන් එක දෙකට බෙදලා තියෙනවා. ඒ කියන්නේ අපිට පාස්පෝර්ට් එක දිගාරපුවම ඔයගලන් පාස්පෝර්ට් එක දැකලා ඇති. අපේ මේන් ෆොටෝ එකයි ඊට පල්ලෙහා එකයි දෙකම ගන්න ඕනේ. එතකොට අපිට ඒක පාස්පෝර්ට් එක තියලා මේ විදිහට බැලන්ස් වෙන්න තියලා අපිට තියෙන ෆොටෝ එක ගන්න. එතකොට ඒකේ දැන් මේ පාස්පෝර්ට් එක නැති සමය විදිහට වැටෙන්නේ ඒක බැලන්ස් වෙලා ගන්නට වැටෙනවා. එතකොට අපිට මේකේ තව පුළුවන් අපිට මෙතන ඔයගලන්ට පේන තව පහලින් වෝටර් මාක් එකක් දාන්න පුළුවන්. මේක තව එඩිට් කරන්න පුළුවන්. ඒ ටික ඔයගොල්ලන් ඇප් එක ඩවුන්ලෝඩ් කරලම තියෙන ඔප්ෂන්ස් ටික බලන්න. ඊට පස්සේ තව මෙතන තියෙන ඔයගලන්ට පේනවා මෙතන සිංගල් සයිඩ් කියලා ඒක තියෙන අපිට ඕන එක පැත්තක ගන්න පුළුවන්. ඊළඟට අපි බලමු මෙතන 2 text කියලා එකක් තියෙනවා. මේක අලුත්ම ෆීචර් එකක්. ඔයගලන්ට මේකෙන් කරන්න පුළුවන්. මේක මම ඔන් කරන ගාම කියන්නම්. ඔයගලන් අපි ෆොටෝ එකක් ගත්තොත් එහෙම ඒ ෆොටෝ එකේ තියෙන ටික ටෙක්ස් එකක් විදිහට අපිට කෙලින්ම ගන්න පුළුවන්. නැත්නම් අපි ඕක ටයිප් කර අපිට ලොකු කරදරයක් වෙන උදාහරණයක් මෙන්න මේ තියෙන ෆොටෝ එකේ තියෙන වචන ටික අපිට කෙලින්ම ඒගොල්ලන් මෙතන අපි ආපට පස්සේ පොඩ්ඩක් ඇඩ්ජස්ට් කරගෙන අපි next කියන එක ක්ලික් කරලා බලමු. ඊට බලන්න මේ ෆොටෝ එක මේගොල්ලන් ස්කෑන් කරලා මේකේ තියෙන ඒ වචන ටික ඒගොල්ලන් අපිට කෙලින්ම ටයිප් කරලාම දෙනවා. හිතන්න ඔයගොල්ලන් කොච්චර ලේසිද කියලා ඒ ටික එහෙම කරගන්න හම්බෙන එක. එතකොට මේ 2 text කියන එකෙන් වෙන්නේ අපිට මේක තියෙන ෆොටෝ එකක තියෙන වචන ටික අපිට හැමම වර්ඩ් එකකට ටයිප් කරගන්න පුළුවන්. එතකොට ඒගොල්ලන්ගේ ෆොටෝ එක අපි ෆොටෝ එකක් ගත්තාම ඒක ස්කෑන් කරලා ඒ වචන ටික ඒ විදිහටම හම්බෙනවා. ඊට පස්සේ මෙතන අපි බලන්න මෙතන all කියන ඔප්ෂන් එකට ගියපුවාම ඔයගොල්ලන්ට පේනවා මෙතන අපිට එඩිට් කරන්න පුළුවන් දෙක ෆයිල් එකක් අපිට මෙතන ඉම්පෝට් කරන්න පුළුවන්. මේ අපිට සයින් එකක් දාන්න පුළුවන්. වෝටර් මාක් එකක් ඇඩ් කරන්න පුළුවන්. PDF එකක් කරන්න පුළුවන්. ඊට පස්සේ අපිට ස්කෑන් කරන්න පුළුවන් ටික තියෙනවා. මම ඔයගොල්ලන්ට ඉස්සලා පෙන්නනවා වගේ ඩෙන්ටිටි කාඩ් එක තියෙනවා. ටෙක්ස්ට් එකක් කරන්න පුළුවන්. ඊට පස්සේ ID ෆොටෝ මේක තියෙනවා. Excel එකක් ස්කෑන් කරන්න පුළුවන්. PowerPoint එකකට ස්කෑන් කරන්න පුළුවන්. ඒ වගේ තියෙනවා. ඉතින් මේ ඔයගොල්ලන්ට මේ ඇප් එක දිහා බලපුවහම ඔයගොල්ලන්ට තේරෙනවා මේක ඉතාමත්ම වටිනා කියන ඇප් එකක්. අපිට කමියුනිකේෂන් ගන්න රස්තිය අඩු වෙන්නේ නැතුව වැඩ ටික හොඳටම කරගන්න පුළුවන්. අපි ආයෙත් දවසක හම්බෙමු මේ වගේ ඇප් එකකින්. මගේ කලින් වීඩියෝස් බලන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. ආයෙත් දවසක හම්බෙමු. සුබ දවසක්.